නංගි එන්න දැන් කණ්ඩ ගත්ත විතරයි. එන්න එන්න එන්න. දැන් බත් කට නාලා කණ්ඩ ගත්ත විතරයි අනේ. ඒ හරි අක්කේ කාලා එන්නකෝ මං ඉඳගෙන ඉන්නම් එතකන්. හ්ම්. එන්නකෝ. කාමරේ ඉඳලා නෑ. අපි කරගන්න නේද? ඔව් අක්කේ. අයියෝ කරදරයි නංගි මගේ ළමයාගේ. පුතේ නැන්දට කරදර කරන්න එපා පුතේ. වැඩකට ඇවිල්ලානේ නැන්දා ඉන්නේ. ඔව් ඔව් ඔව්. මම චුට්ටක් නලවලා එන්න කිරි ඕන වෙලාවෙ එන්න ඇති නංගි. නෑ. නන්දා නැන්දට කරදර කරන්න එපා පුතේ. නැන්දා ඇවිල්ලා තියෙන වැඩකටනේ. මම මැනික අම්මා අම්මත් එක්ක ආ හරියට වද දෙනවා නේද? මේකනේ නංගි ගෙදරනේ කරන්නේ. ඒකයි ප්‍රශ්නේ. ළමයාත් එක්ක ඇත්තටම අමාරුයි නංගි කරනවා. ඔව් මට තේරෙනවා අක්කේ ඒක. හ්ම්. මෙහෙමනේ. අපේ වැඩ හොඳ හින්දා තමයි කස්ටමර්ස්ලා ගෙදර එන්නේ. දන්නවද? ඉතින් ඒ කරදරේ. ඒ වුණාට පව් ඉවසගෙන ඉන්නවනේ මට දුකයි. මට එහෙම හද දෙන්නත් හිතෙන්නේ නෑ. අක්කේ ලුණු ගඳක් එනවනේ. ලුණු ගඳද? කොහෙන්ද දන්නේ නෑ නේ? දන්නේ නෑ ලුණු ගඳක් ආවනේ මට දැන්. හරි. අප්ලිප්ස් විතරද ඕනේ අයිබ්‍රෝසුත් ඕනේද? ඇයි ඇයි? ළමයා අඬනවද? ඉන්නකෝ ඇයි? මේ නංගිට අප්ලිප්ස් විතරයි කරන්න තියෙන්නේ. මොකක්ද අනේ? කොහොමද නෑ නංගි සමා වෙන්න නංගි මම ඇත්තටම කමක් නෑ නෙමෙයි ඔයාලට වුණත් කරදරයි දැන් කලින් ළමයා ඇඬුවා. ඈ ඇඟටම ආවා ළමයා. මට මොකුත් මිනිස්සුන්ගෙන් උදව් පදව්වක්වත් නෑ නංගි මේවාට. ගෑනු වෙච්ච අපිම තමයි මේවා කරන්න ඕන. උදව්වක්වත් නෑ නේ මේවට. ඒක නම් එහෙම තමයි ඉතින්. මම මොන නබදින තරමට හොඳයි නංගි. මේ පේනවනේ කරගෙන. මම මර දුකක් විඳින්න. වැඩක් නෑ කතා කරලා. බලන්න කියලා. හොඳද කියලා බලන්න. මේ පැත්තේ සයිඩ් එකෙන් පොඩ්ඩක් අඩු වුණා නම් හරි නේද අක්කේ? කොහෙද මේ පැත්තේ? ඔව් ලෙෆ්ට් එකේ. හ්ම්. හ්ම්. බලපන්. හරි දැන් හරි. නෑ නේ. ඔව්. හරි. 530ක් දෙන්න ඔයාට හින්දා. මල් තියනවද අක්කේ 100ක් මාරු කරගන්න ටිකක් නෑ. ඊසි කෑෂ් දාන්න.